ආයිබෝන්ට පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර වලගේ YouTube channel එකට ඉතින් මේ Python programming lesson series එකේ 30 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ ජයග්‍රාහී 30 වෙනි වීඩියෝ එක අපේ Python programming lesson series එකේ. ඉතින් හරි සතුටුයි. Python programming තමයි මම මුලින්ම පටන් ගත්තේ අපේ channel එකේ. නෑ Python නෙවෙයි HTML අතරම දෙවෙනිට පටන් ගත්තේ Python. ඉතින් හරිම සතුටුයි අපේ HTML series එකවත් තාම වීඩියෝස් 30ක් දාලා නැහැ. මට මතක විදිහට මම අන්තිමට රෙකෝඩ් කරේ 26 වෙනි වීඩියෝ එක. මම හිතන්නේ මේ වීඩියෝ දාද්දී ඒ 26 වෙනි වීඩියෝ එක නොදා ඉන්න පුළුවන්. හරි ඒක වැඩි ගණන් ගන්න එපා. කොහොම හරි 30 වෙනි ජයග්‍රාහී වීඩියෝ එක හරිම සතුටුයි. ඉතින් හොඳ කමෙන්ට් තියෙනවා මේ ලෙසන් සීරීස් එකට හැමෝගෙම වගේ A level කරන අයගේ මගේම Python සබ්ජෙක්ට් එකක් විදිහට නැත්නම් ලැන්ග්වේජ් එකක් විදිහට හදාරන අයගෙනුත් ගොඩක් හොඳ ප්‍රතිචාර දෙනවා මේ සීරීස් එකට. ඉතින් හරිම සතුටුයි. හොඳයි එහෙනම් අපි ඉස්සරහටත් Python ලෙසන් සීරීස් එක කන්ටිනියු වෙනවා. අපි ඉස්සරහට OP වගේ දේවලුත් කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි එහෙනම් අපි ඒ දේවලුත් එක්ක අද අපි ලෙසන් එක පටන් ගමු. අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ while loop එක ගැන. අපි loop ගැන කතා කරන්න පටන් ගත්තා. අපි යටතේ while loop එක ගැන කතා කරා සහ මේක වැඩ කරන විදිය සම්පූර්ණයෙන්ම කතා කරලා අවසන් කරා. ඉතින් අද කතා කරන්නේත් while loop එක ගැනම තමයි. හොඳයි අද අපි while loop එකේ ටිකක් ඉස්සරහට යමු. අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ increment order එකට numbers print කරන්නනේ. ඒ කියන්නේ එකේ ඉඳලා පහ වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරන්න වගේනේ අපි ඉගෙන ගත්තේ. එහෙම නැතුව අපි බලමු කොහොමද reverse order එකට. ඒ කියන්නේ ආපස්සට numbers ටික print කරන්න. ඒ කියන්නේ 10 9 8 7 6 5 ඒ වගේ reverse order එකට numbers print කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඒත් එක්කම වීඩියෝ ගොඩක් දික්කුන් නැතෝ ඉතින් අපි තවත් කොටසක් කතා කරමු. හරි අපි එහෙනම් වැඩි කතා නැතුව කොහොමද බලමු මේ reverse order එකට numbers print කරන්න කියලා. හරි මම මේ කොටස අයින් කරලා දාන්න සම්පූර්ණයෙන්ම. අපිට වැඩක් නැහැ දැන්. හරි මට දැන් අවශ්‍යයි අපි කලින් බැලුවේ එකේ ඉඳලා පහ වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරන්නනේ. අපි දැන් බලමු පහේ ඉඳලා එක වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරන්න. ඒ කියන්නේ 5 4 3 2 1 කියලා numbers print කරන විදිහට අපි code එකක් ලියමු. හරිම සරලයි. පොඩ්ඩක් හිතන්න විතරයි තියෙන්නේ. right බලමු. මුලින්ම කලින් වගේ variable එකක් හදා ගන්න ඕනේ. මම මෙයාට නම දෙන්නම් i කියලා. ඔව් ප්‍රශ්න නැහැ. i කියලා variable එකක් දීලා මම මෙයාට value එක දෙනවා 5යි කියලා. ඔව් පටන් ගන්න එතන තමයි මෙතනින් දෙන්නේ. loop එක පටන් ගන්න ඕන starting position එක තමයි මේ variable එකෙන් දෙන්නේ. මේ variable එකකටත් මේ variable එකට විශේෂ නමක් කියනවා අපි. අපි මේක loop එකකට පාවිච්චි කරන variable එකකින් දා මෙයාට loop variable එක කියලා කියන්නේ. right. ඉතින් අමතර කාරණා අනවශ්‍ය තත්ත්වයක් නෙවෙයි. right. අපි variable එකක් හදාගත්තා i කියලා loop variable එක අපි යට අසයින් කරා 5යි කියලා. starting point එක. ඊට පස්සේ while loop එක දාන්න ඕන. while loop එක දාන්න ඉතින් හැමෝම දන්නවනේ. while කියන keyword එක දාලා ඊට පස්සේ loop condition එක දෙන්න ඕන. loop condition එක වෙන්න ඕන දැන් මෙතන i කියන variable එකේ දැන් තියෙන value එක 5යිනේ. i කියන variable එකේ තියෙන value එක එකට විශාල හෝ සමාන වෙන තාක්කල් run කරවන්න කියලා. ඔන්න බලන්න දැන් පොඩ්ඩක් හිතන්න තමයි තියෙන්නේ. කලින් අපි දැම්මේ එකේ ඉඳලා 5 වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරන්න නම් loop condition එකේ දෙන condition එක උනේ ඒ අදාළ variable එකේ තියෙන value එක 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල් run කරවන්න කියලා අපි කිව්වේ කලින් වීඩියෝ එකේදී. හැබැයි අද අපි කියනවා මේ අදාළ variable එකේ දැන් තියෙන value එක එකට විශාල හෝ සමාන වෙන තාක්කල් run කරන්න කියලා. පොඩි logic එකක් තියෙන පොඩ්ඩක් හිතන්න ඕනේ. right. මම දැන් මේ logic එක, ඒ කියන්නේ මේ condition එක ලියනවා මෙන්න මේ විදිහට. i කියන variable එකේ තියෙන value එක එකට විශාල හෝ සමාන වෙන තාක්කල් run කරවන්න කියලා මම දැන් මෙයාට කියනවා. හරිනේ. මම කියලා දෙන්නම් වැඩි ලොකුවට හිතන්න එපා. පොඩ්ඩකට හිතන්න මොකක්ද මේ condition එකෙන් කිව්වේ කියලා. හරිනේ. හරි. දැන් condition එක මෙහෙට දුන්නා. i කියන variable එකේ තියෙන value එක එකට
විශාල හෝ සමාන වෙන තාක් කල්ම රන් කරවන්න කියලා මම මෙයාට කිව්වා. හරි. දැන් ලූප් එක ඇතුලේ රන් වෙන්න ඕන දේවල් ටික ලියන්න තියෙන. ඉතින් මේක නම් අදිසාමාන්‍ය දෙයක්. දැන් මෙතන වෙන්න ඕන print කරන්න ඕනේ සරලවම i කියන variable එකේ තියෙන value එක print කරන්න. ප්‍රශ්නයක් නැහැ. sorry. හරි. mic එක පොඩ්ඩක් වෙන්න නැතුව යනවා. mic එක sorry mouse එක. හරි. ඊට පස්සේ මම දැන් පොඩ්ඩක් විශේෂ වැඩක්. දැන් අපි කරන්න ඕන කලින් වීඩියෝ එකේදී වගේ අපේ loop variable එක update කරන්නයි තියෙන්නේ. දැන් කලින් වීඩියෝ එකේදී අපි කිව්වා ඒ අදාළ variable එකේ තියෙන value එකට එකක් එකතු කරලා variable එකේ තියෙන value එක update කරවන්න කියලා කිව්වා. දැන් මෙතෙන්දී නම් කරන්න තියෙන්නේ update කිරීමක් තමයි. හැබැයි එකතු කිරීමක් නන් නෙවෙයි. හොඳට බලන්න අපි දැන් ඕන decrement order එකට. ඒ කියන්නේ reverse order එකට numbers print වෙන්නනේ. එතකොට අපිට කරන්න වෙන්නේ මේ i ළඟ තියෙන value එක එකින් එක අඩු වෙවි numbers print වෙන්න නේද ඕන. දැන් 5 තිබ්බනම් 5 print වෙලා ඊළඟට print වෙන ඕන 4. ඊළඟට ඕනේ 3. ඊළඟට ඕනේ 2. ඒ වගේ reverse order එකටනේ print වෙන්න ඕනේ. එහෙනම් මට පුළුවන් loop variable එකේ තියෙන අගයට අඩු වෙන්න නෙවෙයි එකතු වෙන්න නෙවෙයි sorry අඩු වෙන්න කියලා මට කියන්න පුළුවන්. ඔය වගේ i කියන variable එකෙන් එකින් එක අඩුව v යන්න කියලා මට කියන්න පුළුවන්. මේ වගේ අපි කලින් වීඩියෝ එකේ දුන්නේ එකතු කිරීම කියලා. sorry එකතු කිරීම කියලා කලින් වීඩියෝ එකේ දුන්නේ. හැබැයි දැන් අපි දෙන්නේ minus කියලා. මොකද මේ variable එකෙන් එකින් එක values අඩු වෙවි යන්න ඕනේ. අන්න එතකොට අපිට reverse order එකට ලස්සන්ට values print වෙන්නේ. හරි. ඉතින් අපිට මෙච්චරයි කරන්න තියෙන්නේ. පොඩ්ඩක් බලමු මෙයා run කරවලා. මම මුලින්ම terminal එක open කරගන්නවා. Python 3 main.py main type වෙන්නත් දුන්නා. හරි. main.py පොඩි ප්‍රශ්නයක්. sorry මේ කලින් කෝඩ් එක තමයි මේ print වෙලා තින්නේ. ඔයාලට මතක ඇති කලින් වීඩියෝ බලුවා නම් මෙතන 6 කියලා හිතුව print වුණා කලින්. අපි මෙයා save කරලා නැති හින්දා එහෙම ප්‍රශ්නයක් වුණේ. ගණන් ගන්න එපා. sorry clear කරලා දාමු. හරි අපි දැන් බලමු මෙයා run කළා. ඔව් ඔයාලට පේනවා 5 4 3 2 1 කියලා ලස්සනට reverse order එකට print වෙනවා. මෙතන වෙන වැඩිත් මම explain කරන්නම්කෝ. හරි entry point එකට මම comment එකක් දානවා මේවයි laps යන්නේ කොහොමද මම කියලා දෙන්නම්. හරි. i ළඟ දැන් තියෙන්නේ value එක 5නේ. එතකොට හරි ඔන්න දැන් තියෙන value එක 5 ප්‍රශ්නයක් නැහැ. මම දැන් මෙතන condition එකේදී කියනවා i ළඟ තියෙන value එක. i ළඟ දැන් තියෙන 5යිනේ. 5 විශාල හෝ සමානද බලනවා එකට වඩා. ඔව් විශාල වෙනවනේ. ඒකින්ද මෙයා මේක print කරනවා. ඒ කියන්නේ 5 print වෙනවා. ප්‍රශ්නයක් නැහැ. හරි ඔන්න දැන් i කියන variable එකේ තියෙන value එකකින් එකක් අඩු වෙනවා. ඒ කියන්නේ දැන් තියෙන එක 5යි එකක් අඩු වෙනාන් පස්සේ උත්තරේ 4යි. හරිනේ. 4ක් වෙනවා. දැන් ඔන්න මෙතෙන්ට එනවා. 4 එකට වඩා කුඩා විශාල හෝ සමානද බලනවා. ඔව් 4 එකට වඩා විශාලයි. ඒකින්ද මම මේ loop එක ඇතුළට එනවා print කරනවා 4යි කියලා. ඒ වගේම මෙතෙන්දී 4 එකක් අඩු වෙනවා. ඒතර උත්තරේ 3යි. මෙතෙන්ට 3 එකට වඩා විශාල හෝ සමානද බලනවා. විශාලයි. ඒකින්ද මෙයා true වෙනවා. true වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම මෙයා මේක ඇතුළට ඇවිල්ලා 3ත් print කරනවා. හරි. ඔන්න දැන් මෙතෙන්දී 3න් එකක් අඩු වෙනවා. අඩු වුණාට පස්සේ 3 එකක් ගියට පස්සේ උත්තරේ 2යි. හරි. i ළඟ දැන් තියෙන්නේ 2යි. දැන් මෙතෙන්ට ඇවිල්ලා බලනවා 2 එකට වඩා විශාල හෝ සමානද කියලා. ඔව්. විශාල වෙනවා. ඒකින්ද මම මේ loop එක ඇතුළට ඇවිල්ලා දෙකත් print කරනවා. right. ඊට පස්සේ ඔන්න දැන් දෙකෙන් එකක් අඩු වෙනවා. හරිනේ. දැන් i ළඟ දැන් තියෙන්නේ 1යි. හරි ඔන්න දැන් එක විශාලද බලනවා විශාල හෝ සමානද බලනවා එකට වඩා. එක විශාල හෝ සමානද බලනවා එකට වඩා. විශාල වෙන්නේ නැහැ. හැබැයි සමාන වෙනවා. ඒකින්ද මෙයා true වෙන හින්දා මෙයා මේ loop එක ඇතුළට එනවා. loop එක ඇතුළට එන හින්දා sorry mouse එක පිස්සු නටනවා. හරි mouse එක ඕනේ අපිට.
print වෙනවා 1. හරිද? එකත් print වෙන හින්දා print වෙලා පහළට එනවා. පහළට ඇවිල්ලා එකෙන් එකක් අඩු කරනවා. එකෙනුත් එකක් අඩු කරනවා. අඩු කරලා පස්සේ අයිලක දැන් තියෙන value එක 0. ඊට පස්සේ ඔන්න condition එක check කරනවා. අයිලක දැන් තියෙන්නේ 0යිනේ. 0 විශාල හෝ සමානද බලනවා. ඒකට වඩා විශාල වෙන්නෙත් නැහැ, සමාන වෙන්නෙත් නැහැ. ඒක හින්දා මම මේ loop එකෙන් එළියට පයින්නවා. එළියට පැනන කෙනෙක් අනිවාර්යයෙන්ම program එක end වෙනවා. දැන් පොඩ්ඩක් අර සැකේ තහවුරු කරගන්න අවශ්‍ය නැහැ ඔයගොල්ලන්ට. ඔයාලට පුළුවන් i කියන variable එකේ දැන් තියෙන value එක print කරලා බලන්න පුළුවන්. හරි. ඊට කලින් අපිට space එකක් තියාගන්න කොහොමද කරන්න පුළුවන් වෙන්නේ. හරි. අන්න අපි මෙතන output ලියාගෙන යන්න තියෙන්නේ. 5 4 3 2 1 අසන්න print වෙන්න ඕන. ඒ වගේම i ළඟ තියෙන value එක දැන් තියෙන value එක loop එක run වුණාට පස්සේ දැන් තියෙන value එක බිඳුවක් කියලා print වෙන්න ඕන. හරි බලමු එයා run කළා. right ඉතින් අපිට පේනවා 5 4 3 2 1 කියලා සාමාන්‍යයෙන් print වෙනවා loop එකේ මෙන්න මේ ඇතුලේ loop එක run වුණාන් පස්සේ output එක සහ මෙතන පොඩි space එකක් එක බිඳුව කියලා output එකක් ලැබිලා තිනවා. ඉතින් ආ බිඳුවයි කියන්නේ මෙන්න මේ i ළඟ දැන් තියෙන value එක. අපිට පේන්නේ නැහැ වගේ නම් මම ආයෙ run කරන්න. clear කරලා. හරි. ඉතින් මට දැන් පේනවා ඇති බිඳුව කියලා output එකකුත් ලැබිලා තිනවා. ඉතින් ආ බිඳුව කියන්නේ i ළඟ දැන් තියෙන value එක. හරි. ඉතින් මම හිතනවා මේ කොටසත් ඔයගොල්ලන්ට තේරෙන්නේ ඇති කියලා. ඉතින් විනාඩි 11ක්ම ගිහිල්ලා අපි එහෙනම් ඊළඟ කොටස අපි දැන් කතා කරන්න ඉපු කොටස කියන්නේ පාඩම් දෙකක් එකතු කරලා තනි කෝඩ් එකක් ලියන්න හිටියේ මම. ඉතින් කවන්නේ අපි ඒක ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි කරන්නේ lessons දෙකක් එකතු කරලා තනි ප්‍රෝග්‍රෑම් එකක් අපි ලියන විදිය ගැන කතා කරනවා. හරි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට තේරෙන්නේ ඇති කියලා. ගොඩක් අමාරු දෙයක් කතා කරන්නේ නැහැ. අතන අපි කලින් වීඩියෝ එකේ කතා කරපු if condition එකේම reverse එක තමයි මේ අපි කරලා තියෙන්නේ. පොඩ්ඩක් හිතන්න ඉතර තියෙන්නේ. ඉතින් තේරුම් නැත්නම් පොඩ්ඩක් ආයෙත් තවක් වීඩියෝ එක බලන්න. එහෙම තේරුම් නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හෙල්ප් කරන්නම්. alright. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්ය ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.